මේ කාල සීමාව තුළ ඔබ ලබපු ප්‍රගතිය මොනවද? සම්පූර්ණයෙන්ම පොලිස් දෙපාර්තමේන්තුව පාවිච්චි කරනවා ආණ්ඩුවේ අතකොළුවක් විදියට. දැන් විපක්ෂේ ඉඳන් මාර දර්ශනයක්. බේබි කතා කරලා යනවා. බේබි මොකද කියන්නේ? අන පහුගිය කාලේ සත්තු වත්තේ සත්තු 32ක් හොරකම් කරන් ගිහිල්ලා. දැන් මේ රටේ පොලිසිය ස්වාධීන වෙන්න ඕනේ. සත්තු වත්තේ සත්තු 32ක් ගැන කතා කරා. කරුණා කරලා සත්තු වත්තේ සභාපතිතුමනි CCTV check කරන්න කියන්න. මැදමුලනෙන් එදා ආවද? 32 නෙවෙයි ඔක්කොම සත්තු අතුරුදහන් වෙන්න පුළුවන්. ශ්‍රීපාදස්ථානේ ඝණ්ටාරෙත් උස්සපු හාදයෝ නෙමේ සත්තු ගැන කතා කරන්නේ. කෞතුකාගාරේ කඩුවට කෙලවපු හාදයෝ. එහෙම බේබි තමයි මේ පොලිස් කොමිසමේ ස්වාධීනත්වය ගැන කතා කරන්නේ. පහුගිය කාලේ පොලිසිය දේශපාලනීකරණය කිරීම පිළිබඳව හැමෝම කතා කරා. බලය ගන්න හදනවා පොලිස්පතිවරයාට. මොකද්ද ඔබේ බලාපොරොත්තුව? කරුණා කරලා පොලිසිය දේශපාලනීකරණය කරන එක නවත්තන්න. අපි දැක්කා හිටපු පොලිස්පති දේශබන්දු. දැන් වෙච්ච දේ දන්නවනේ. පත් කළේ කවුද? ඒගොල්ලෝ පත් කළා අරගලයට ගහනකොට, ඝාතන කරනකොට, ආයුධ පෙන්වන්න ගිහිල්ලා මధుසූදන් මරනකොට මේ විපක්ෂ නායකතුමා ඔහුම කියනවා ශ්‍රී මුඛය ගැන. ඒ ශ්‍රී මුඛය ඇරුන් නෑනේ ගයන්ත. ඇඹිලි පිටියට ගිහිල්ලා කිව්වා මම නම් සක්විති රජකම හම්බුණත් රනිල් එක්ක එකතු වෙන්නේ නෑ කියලා. දැන් ඒ සජිත් ප්‍රේමදාසගේ ඒ ශ්‍රී මුඛය ඇරුන් නෑනේ ඒ කාලේ. මං හිතන්නේ මෙයා කියනවා මේ විපක්ෂ විහිළුකාරයා. අපේ අගමැතිතුමියත් ඉන්න හින්දා දණ්ඩ නීති සංග්‍රහය ගැන මේ පනත ආපු දවසේ මොනරාගල ගුරුවරයෙකුට ගැහුවා. ළමයි කසිප්පු වගයක් බිව්වා. විහිළුකාරයා කියනවා අපි පාර්ලිමේන්තුවට දණ්ඩ නීති සංග්‍රහයට සංශෝධන ගේනකොට ඒ සංශෝධනය ගෙනාපු දවසේ ගුරුවරයෙකුට පහර දීලලු. මං අහනවා මොන දණ්ඩ නීති සංග්‍රහයේ මොන වගන්තියට අනුවද? එහෙම නැත්නම් එතුමා එතකොට මහ ඇමති වූවේ. එතකොට මොන ප්‍රඥප්තියට අනුවද අර බදුල්ලේ දෙමළ බාලිකා විද්‍යාලයේ භවානි රඝුනාഥන් කියන විදුහල්පතිතුමිය දන ගැස්සුවේ කොහොමද? මං හිතන්නේ මෙයා කියනවා මේ අපි කියනවා මේ විහිළුකාරයට විතරක් නෙවෙයි මුළු විපක්ෂෙටම මුළු රටටම කියනවා ජනාධිපතිතුමා අගමැතිතුමා කැබිනට් මණ්ඩලය 159ම ඒ අපේ ඒ වෙනුවෙන් ඔවුන් කරන කියන දේවල් ඒ සියලු දේ වෙනුවෙන් අපි වග කියනවා 159ම වග කියනවා. ඒ විතරක් නෙවෙයි රකින්නවා. ජනාධිපතිතුමා රකින්නවා. අමාත්‍ය මණ්ඩලය රකින්නවා. දැන් කියනවා වියදම් කරගන්න බැරිලු. නවීකරණය වන දුම්රිය ස්ථාන 32ක් කොළඹ කොටුව මරදාන ගාල්ල කොම්පඤ්ඤ වීදිය ත්‍රිකුණාමලයේ ජැප්නා. එහෙම කිව්වොත් අර.